දැන් අප සූදානම් වන්නේ මෙම සමුළුවේ වඩාත්ම වැදගත් අදියරයකට. හෙට දවසේ මේ ලෝකය දකින අපේ දුවා දරුවන්ගේ නෙතින් පරිසරය දෙස බැලූ හරිත නෙත් වැඩසටහනේ නිර්මාණ ඇගයීමටයි දැන් මේ වෙලාව වෙන් වන්නේ. මෙය හුදෙක් වීඩියෝ තරගයක්ම නොවෙයි. තම පාසල අවට කිලෝමීටරයක වපසරියක් තුළ ඇති ජෛව විවිධත්වය, ශාක හා සත්ව ලෝකය මෙන්ම අපේ හුස්ම වන් පස පිළිබඳව ගවේෂණය කරන්නට අපේ දුවා දරුවන්ට දුන් අභියෝගයක්. මෙම නිර්මාණ ඇගයීම සඳහා අප රටේ සිටින ප්‍රවීණතම විද්වතුන් තිදෙනෙක් අප සමග සම්බන්ධ වුණා. පරිසර සංරක්ෂණයේ පිතෘවරයෙකු බඳු සම්මානිත මහාචාර්ය සරත් කොටගම මහතා, පරිසර පද්ධති පිළිබඳ විශේෂඥ ආචාර්ය ලයලන් වීරකෝන් මහතා සහ ප්ලැනට් ප්‍රොටෙක්ටර්ස් සංවිධානයේ අනුශාසිකා මුදිතා පුස්සැල්ල මහත්මිය. ඔවුන් මෙම වීඩියෝව ඇගයීමේදී පාංශු විවිධත්වය, පාංශු ඛාදනය වැළැක්වීමේ ක්‍රමවේද වැනි විද්‍යාත්මක කරුණු මෙන්ම දරුවන්ගේ ඉදිරිපත් කිරීමේ හැකියාව සහ නිර්මාණශීලීත්වය පිළිබඳ දැඩි අවධානයක් යොමු කළා. සිය ගණනක් නිර්මාණ අතරින් ඉතාම සුවිශේෂී නිර්මාණ 12ක් අවසන් වටය සඳහා තේරිපත් වුණා. දැන් එළඹී ඇත්තේ ජයග්‍රාහකයන් සඳහා සහතික පත් පිරිනමන මොහොතයි. හොඳම නිර්මාණ 6 අතරට තේරිපත් වූ දරුවන් සඳහා සහතික පත් ප්‍රදානය සඳහා ගරු පූජ්‍ය තිත්තගල්ලේ ආනන්ද සිරි ස්වාමීන් වහන්සේටත් ඩේවිඩ් පයින් මැතිතුමන් සහ ගරු නගරාධිපතිතුමන් හට මං ගෞරවයෙන් ආරාධනා කර සිටිමි. I cordially invite Mr. David Pine to join this occasion. Moratuwa Vishwaloka විද්‍යාලයේ HD Buddhisha Gayesh Kavish. ස්ථානය රණසිංහ ප්‍රේමදාස ජාතික පාසල නියෝජනය කරමින් ඉදිරිපත් වූ පී සෙනිත රශ්මින්ද තිසේරා, දුරංග ගංගොඩ, භාග්‍යා සත්සරණි සහ සෙනුරි එමල් ෂා. හතරවන ස්ථානය ඔයන්මඩුව කාශ්‍යප මහා විද්‍යාලයේ නියෝජනය කරමින් ඉදිරිපත් වූ කණ්ඩායම. විශේෂයෙන් මතක් කළ යුතුයි ඔවුන්ට අද මෙහි පැමිණීමට නොහැකි වුණත් මේ වන විට YouTube live තාක්ෂණය ඔස්සේ අප සමග සජීවීව සම්බන්ධ වී සිටිනවා. ඉතින් අපි ඔවුන්ව උණුසුම් අත්පොළසන් නාදයකින් පිළිගමු. වන ස්ථානය ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමයේ MAJ විමර්ශා ප්‍රනාන්දු. ස්ථානය කෑගලු බාලිකා විද්‍යාලය නියෝජනය කරමින් ඉදිරිපත් වූ කණ්ඩායම. පළවන ස්ථානය මුස්ලිම් බාලිකා විද්‍යාලයේ AM Salama. All participating in the competition. මීළඟට හොඳම නිර්මාණ 12 අතරට තේරිපත් වූ අනිකුත් දරුවන් සඳහාද සහතික පත් ප්‍රදානය සඳහා විද්‍යාජෝති සම්මානිත මහාචාර්ය සරත් කොටගම මහත්මයා, ඒ වගේම මහාචාර්ය තිලක් හේවාවසන් මහතා සහ ආචාර්ය අමිත් පුස්සල මහත්මයාට මං ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. AP Suchali Chanulya of Vihara Mahadevi Girls College. Delta Gemunupura Maha Vidyalaya Indeepa Geenuka Hitibandara සහ HB Chandeepa Geethma Hitibandara. Galle Sri Hrudaya කන්‍යාරාමයේ දිමති කෝදාගොඩ. Bandaranaike primary school, Sanula Hansaka. Devi Balika Vidyalaya, Misandi Mithali, DR. Jituni Dulanja. Dehiwala Jathika Pasala, P.A. Sahan Sinura.